ആയിക്കോട്ടെ, എടാ ഓന് പാടുന്നേ ദേവടി കൊട്ടത്തി മുളി മുടക്കി ലാസന വേടാ. அப்படி தீத்னாவையா யாக்கரும் மேல தீத்னாவே அந்த வீதிய அந்த பெண்ணாண்ணா ரைட் மேல மே வீதி நான் தீத்னாமைய மெத்தன தீத்தாய் மெத்தன தீத்தாய் மே தீத்தாய் ஆயிமா ஈட்ட உடின் தவ தீத்துணாக் கீனும் தேங்க வாட் பேகதிலி நேத ஈட்டத் உடின் தவ தீத்துணாக் கீனும் නිකා සමජාතු රාශියක් වගේ පේනවද ඔයාලට? ආ දැන් යන ගන්න. මෙහෙම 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 කොටුවක් පේනවා මැද තිතක් තියෙන. නේද? සමාන දුරකින් මේ හැම තිතක්ම තියෙන සමාන දුරකින්. ඕනනම් මේක වට කරලා අපිට සමජාතු රාශියක් අඳින්න පුළුවන් වෙන්න ඕන. පැහැදිලිද? හරි. දැන් පැහැදිලිනේ. මේකෙලින් මෙහෙම මෙහෙම आरे ओन तीत ना वही आरे शायद आने गया आदम पहेदरी ने खाना ही मामा में वाला की बड़ापुरुत्तु इन्ने में तीत ना वही है याकरण नॉन है बे तीत ना वही हम याकरण नॉन है बे पेंसल ओसा वाले बे याकरण ना कोटा पेंसल ओसा वाले ने तू है තිත්නාවය යා කරන්න ඕන ඔයාලා ඉරි කැමලි හතරකින් මං කියන දේ පැහැදිලිද පැන්සල ඔසවන්නේ නැතුව ඉරි හතරකින් පමණක් තිත් සියල්ල යා කරන්න පැන්සල ඔසවන්නේ නැතුව ඔන උඩින් ලියා ගන්න පුළුවන් හරි පැත්තෙන් හරි යටින් හරි පැන්සල ඔසවන්නේ और पैसे लिए और मेटर लिया बन पेंसल ओसवाने नेतुए इरी हाथा रखी इधर वाटर माइक की कौन कर सियाल या करान ඉරි හතරකින් තිත් සියල්ල යා කරන්න පුළුවන්ද පැන්සල් ඔසවන්නේ නැතුව තිත් ඔක්කොම යා කරන්න ඕන හැබැයි ඉරි හතරකින් තමයි යා කරන්න තේරුණා සර් තේරුණා පාඩම තේරුණේ තේරුණා නම් මයික් එක ඔන් කරන්න. තේරුණා අය විතරක් මයික් ඔන් කරන්න. සර් සාවිරුටත් තේරුණා. ආ සාවිරු එනම් පෙන්නන්න. මයික් එක ඔන් කරගෙන ඉන්න. මයික් එක ඔන් කරගෙන. හරි අපි බලමු සාවිරුගේ. රයිට් කෝ පෙන්නන්න පෙන්නන්න. तामने या पसन के इवर अद पसन सेमा सर आप ही सावे जो बाल बुक अनित पैर तक ने ने पेन ने ताम पेन ने सावे में पेन ने फोटो पेन ने ताम ने को मैदती तो यहाँ पे ला मैदती तो नहीं මැදති තත් යාවෙන්න ඕන. වැරදි පසන් හරිද? මම මේ මයික් ඔන් කරන් ඉන්න එක අහන්නේ. පබළු හරිද? මම මයික් ඔන් කරන නිසා තමයි මේ අහන්නේ. මෙහෙම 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 මෙහෙම. පබළු නැද්ද තාම? ඉවරයි මයික් එක ඔන් කරන්. ඉරි හතරකින් යා කරන්න ඕන හැබැයි සියලුම තිත් යා කරන්නත් ඕන හැබැයි
පැන්සල ඔසවන්නත් බෑ. පැන්සල ඔසවන්න නැතුව ඕනි ඉරි හතර අඳින්න. සර් ඖෂධි. ආ ඖෂධී කි බලමු. ඖෂධී මයික් ඔන් කරන්න. अरे औषधि पेन्नमुरी पहांदर एक देख तू हाथर पहा वो इरी पहा के मटोन इरी हाथर आए इरी हाथर की सर सावीरु पेन्नन दे आ अरे पेन्नना माइक के कौन करा इतर योन पेन्नना है माइक के कौन करा गन मांग गाड़ना इतर හොඳයි සාවිරි බලමු ආ ඔතන 1යි 2යි 3යි 7 ඔ ඉරි පහක් තියෙනවා සාවිරු ඉරි පහක් තියෙනවා වටේ 4යි මැද 1යි 5ක් තියෙනවා වැරදි ඔතව කවුද සර් मानुजे बालू मानुजे मानुजे आह होता है पढ़ा के वह मानुजे गाना आह मानुजे पहनना ताऊ लांग कराने को दे तिका खोली बैठी हो आये जल्दी ना और कोहे तो लांग कराने नहीं वो आनी पीटू पहनना उत्साह उत्साह දැන් අපි අර මේ පාඩම පුතේ ඉස්සෙල්ලා පාඩමටම සම්බන්ධයි. දැන් ඔයාලා හිතනවනේ. හරි පුටුටි පොඩ්ඩක් බලන්න බලමු. මේ ඔයාලා දැන් දන්නවනේ පුතේ මේ සමහර දේවල් වෙනස් කරන්න ගියාම අපට අමාරු වෙන්නේ. පිළිවෙලට නැති ස්ථාන, අපිරිවෙලට තිබෙන ස්ථාන ඒවා අපිට වෙනස් කරන්න ගියාට පස්සේ එක එක කරදර එනවා. සමහර වෙලාවට මේ අම්මලා තාත්තලා බනිනු. නේද ඕක උතන හරියන්නේ නැහැ ඕක මෙහෙම මේක මෙහෙම ඕක ගන්න එපා අරව ගන්න එපා නේ එමක් බණිනවනේ සමහර වෙලාවට ඉස්කෝලේ කරන්න ගියොත් ප්‍රින්සිපල් ගෙන් බැනුම් අහන්න වෙනවා නේද ලස්සන කරන්න ගිහිල්ලා සමහර වෙලාවට වටපිටාවින යාළුවෝ එක එක දේවල් කියනවා නේද ආ ඕම මොකටද වීදම් කරන්නේ ඕ අරව ඕම කරන්න ඕනේ නැහැ නේ අන්න ඒකයි මේ විවිධ ප්‍රශ්න එනවා අපිට කරන්න අමාරු තැන් තියෙන සමහර වෙලාවට නේද සමහර දේවල් වලට හිතා ගන්න බෑ මොකද්ද කරන්න ඕන කියලා. නේ? දැන් ওই ප්ලාස්ටික් කසල නේද? ඒ වැඩේදී වියදම් කරන්න වෙනවා නේ? සමහර තැන් පිළිවෙලක් කරන්න ගියාම අමාරුයි. නේද? අපි හිතනවට වඩා ටිකක් වෙනස් විදියට හිතන්න වෙනවා. ඒ වගේ තැන් වලදී හිතනවට වඩා වෙනස් විදියට හිතන්න වෙනවා. ඒ කියන්නේ පුතේ රාම සෑවිදු ඔව් අහන්නේ පුතා පොඩ්ඩක් රාමුවෙන් නේද එළියට හිතන්න වෙනවා රාමුව ඇතුලේ හිර වෙලා ඉන්න නරකයි දැන් ඔයාලා මෙතන කොටුවක් බව පේනවනේ දැන් කොටුවක නේද කොටුව ඇතුලේ හිර වෙලා හිටියොත් ආ ඔය වැඩේ කරන්න බෑ තේරුණාද කොටුවෙන් එළියට පනින්න ඕන දැන් ඔයාලා යම් වැඩක් කරනකොට නේද Taman හිතන විදියක් තියෙනනේ ඒ හිතන විදියට වඩා එහාට හිතන්න ඕන නේද ඒකයි මම මේ වැඩේ දුන්නේ ඔයාලට Taman හිතන විදියට කරන්න බැ නම් ඊට එහා හිතන්න ඕන ඊට එහා ඉතින් හිතන්න පුළුවන් වෙන්න ඕන දැන් මෙතන ඔයාලට කොටුවක් දීලා තියෙන්නේ මේ කොටුව යා කරගන්න අමාරුයි කොටුවක් විදියට හිතුවොත් අමාරුයි කොටුවක් විදියට හිතන්න නැතුව වෙන විදියකට හිතුවොත් ඔය ටික යා කරන්න පුළුවන් හරි කවුද වැඩේ කරලා තියෙන්නේ දැනට පූර්ණි නේද
කවුද? පූර්ණි. හරි, පූර්ණිගේ මම මේ බලන්න හදන්නේ. පූර්ණි පෙන්නන්න. පූර්ණි තිතල තියෙන කොටුවක් විදියටම තමයි මේක දැකලා තියෙන්නේ. බෑ, වැරදි. ඈ? සවිදුත්. විදුත්. හරි, විදුත්ගේ බලමු. කොටා පහක් කරන්න. බුදු අම්මෝ ඉරි කීයක් ඇදලද? 1 2 3 නෑ, පැන්සල උස්සලා. ඔය පැන්සල උස්සලා. පැන්සල ඔසවන්න වෙනවා. මං කිව්වේ පැන්සල ඔසවන්න බෑ. දැන් කොහොමද කරන්නේ? සර් ඖෂධි. ඖෂධිගේ බලමු ආයිමත්. මට ඔතනදී පෙන්නන. ඉනි කෑලි නෙවෙයිනේ ඔය නිකා රවුම්. හා මට ඕනේ ඉනි. හරි පුතේ. දැන් මෙහෙම කොටුවක් විදියටනේ මේක තියෙන්නේ. ඔයාලා මෙතනින් පටන් ගන්න. මෙතනින් පටන් අරගෙන මේක මෙතනින් අවසන් කරන්නේ නැතුව දැන් ඔයාලා හිතන්නේ මෙතෙන්ට එන එකක් විතරයිනේ. නේද? මෙතනින් උඩට හිතන්න. රයිට් මම චූටක් මකනවා. කෙලින් නැති නිසා. හරි දැන් ඔයාලා මෙතනින් පටන් ගත්තා. මෙතෙන් තාම මෙතනින් උඩට ටිකක් හිතන්න. නේද? මෙතනින් උඩට යන්න. උඩට ගියාම ඔන්න 1 දැන් ආයෙකක් යනවා මෙහෙම. ඉරි 2 මේ ඔන්න බලන්න 1 ඉරි 2 ඉරි 3 ඉරි 4 හරි දැන් තියෙන්නේ කොටුවක් නෙමෙයි නේද ත්‍රිකෝණයක් ඇවිල්ලා තියෙන්නේ ඒක තමයි මම කිව්වේ අර රාමුවෙන් පිටට අපි හිතන්න වෙනවා නේද මෙච්චර වෙලා ඔයාලා හිතා හිටියේ කොටුවක් කියලා නමුත් මේක කොටුවක් සමජතුරස්ත්‍රයක් නෙවෙයි ඊට වඩා වෙනස් විදියට තමයි මේක යා කරගන්න වෙන්නේ කැන්සර් ඔසවන්නේ නැතුව මේ වුණ නැවත බලමු අපි නේද මේ පැත්තට උපුරුවා මේ 1 2 3 4 නේද ඉරි 4 හරි ඔයාලා තියා කරා හොඳයි මෙතනින් අපි ඉගෙන ගත්තේ අපි යටින් ලියලා තියමු නේද අමාරු වැඩ කිරීමට රාමුවකට කොටු නොවි රාමුවකට කොටු නොවි ඉන් එහාට සිතමු අමාරු වැඩ කිරීමට නම් මෙතන නම් කියලා දාගන්න අමාරු වැඩ කිරීමට නම් රාමුවකට කොටු නොවි ඉන් එහාට සිතමු ඉන් එහාට සිතමු රයිට් මේක අපිට පාට පැන්සලකින් කොටු කරලා තියන්න වැදගත් වෙන නිසා නේද
හොඳයි මං තව චූටි වෙලාවක් ගන්නවා. තවත් කොටසකට මේක ලේසි. ඒකත් වැඩක් කරන්න තියෙන්නේ, ඒකත් ලස්සන වැඩක් කරන්න තියෙන්නේ. සැලසුමක් හදන්න ඕන පුතේ. අපි දැන් අමාරු වැඩක් කරන්න පළවෙනි දේ තමයි මොකද්ද? මේ මේ රාමුවකට කොටුවේ නැතුව නේද? ටිකක් වැඩිපුර හිතනවා. එහාට වෙන. ඔව් ටිකක් එහාට හිතන්න ඕනනේ. වැඩිපුර හිතන්න ඕන. දැන් ඔන්න ඔයාලගේ ඔයාලා දැන් ගන්න ඕන එක ස්ථානයක් ඔයාලගේ දිවසේ. මම කියන්නම් ඒ ස්ථානය මොකද්ද කියලා. හරි. තේරවද? ඔයාලගේ පොත් මේසය නැත්නම් පාඩම් කරන මේසය, ඉස්කෝලේ වැඩ කරන මේසය. පුටුවක් තියෙන මේසයක් තියලා පොට්ටික ලස්සන පිළිවෙලට තියලා තියෙනවනේ. නේද? හරි. ඔන්න පොත් මේසය සහ ඒවට නේ පාඩම් වැඩ කරන තැන. නේද? හරි. දැන් ඔව් එතන අපි පුතේ ලස්සන කරගන්න නැත්නම් පිළිවෙලක් හදාගන්න. එහෙම නැත්නම් මේ එතන අලංකාර කරගන්න සැලසුමක් හදමු. සැලසුමක් හදමු දැන්. නේද? හැමෝම ලෑස්තිද? දැන් කරන්නේ සැලසුමක් හදන එක විතරයි. නේද? ඒක ක්‍රියාත්මක කරන්න හෙට ඉඳලා. හොඳේ? පොඩි සැලසුමක් මහා ලොකු ඒවා නෙමෙයි. නේද? චූටි සැලසුමක් හදමු. හොඳයි එහෙනම් අපි ඒක සටහන් කරගමු මෙහෙම තරුවක් දාලා. මගේ පොත් මේසය අලංකාර කර ගැනීමට අලංකාර කර ගැනීමට සැලසුම. නේද? සැලසුමක් කියන්නේ යමක් කරන්න කරේ හදාගන්න දෙයක්. නේද? ලියාගත්තනේ සැලසුම. හරිද? දැන් ඔයාට තමයි ලියන්න තියෙන සැලසුම. කරන දේවල් ටික ලියන්න තියෙන්නේ. නේද? මුලින්ම සැලසුම හැදුවා, පසුව තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඔය සැලසුමේ තියෙන්න ඕන මොනවද? පවිත්‍ර කරන්නනේ, පිරිසිදු කරන්න මොකද කරන්න ඕන කියලා තියෙන්න ඕන. අනවශ්‍ය දේ ඉවත් කරන්න කරන්නේ කොහොමද කියලා තියෙනවා. අනවශ්‍ය දේවල් නේද? සමහර විට ඔයාලගේ ඔය පොත් මේසේ උඩ පාඩම් කිරීමට නැත්නම් වැඩ කිරීමට අනවශ්‍ය දේවල් තියෙන්න පුළුවන්. ඒවා අයින් කරන්නේ කොහොමද? අයින් කළ කොහේද ඒවා තියන්නේ? ඒවා ඉතින් විසිකලා දාන්නේ නැහැ අපි. නේද? තැන් තැන් වල දාන්නේ නැහැ. ඒවා යම් තැනක තියන්න එපා. නේද? ඒවට මොකද කරන්නේ? භාණ්ඩ හා උපකරණ નિયમિત ස්ථානවල තබන්නේ කොහොමද? නේද? තමන්ට මුලින්ම වුණා වෙන දේවල් ළඟම තියාගන්න. නේ? පන්ති පොත් වෙනම, ඉස්කෝල පොත් වෙනම නේද? එහෙම එහෙම නේද පිළිවෙලකට තියාගන්න ඕනේ. එතකොට විෂයන් අනුව අපිට වර්ග කරන්න පුළුවන් නේ? සිංහල, ගණිතේ, පරිසරේ එහෙමත් වර්ග කරගන්න පුළුවන්. නේද? ඕනම් පෙළ පොත් ටික වෙනම, අභ්‍යාස පොත් වෙනම, ගෙදර වැඩ පොත් වෙනම එහෙමත් වර්ග කරගන්න පුළුවන්. නේද? වර්ග කරන්නේ කොහොමද? අලංකාරය වැඩි කරගන්න මොනවද කරන්නේ? එක්ක මල් පෝච්චියක් තියෙනවා නේ? එහෙම නැත්නම් සමහරකට තියන්න පුළුවන් ඔය ඕලු නෙළු වගේ දෙයක් නේ? උදේ පාන්දර සමහර තැන්වල පිපෙනවනේ. ඒව කඩාගෙන ඇවිල්ලා එහෙම දාන්න පුළුවන්. ඒතකොට සුවඳක් තියෙනවා නේද? ඒ වගේ දෙයක් කරනවද? Taman කල්පනා කරන්න ඕනේ. නේද? සැලසුම හදන්න එහෙනම්. මොකද? සැලසුම ඔයාලා හදන්න. හදන්න කියන්නේ ඔතන ලියන්න තියෙන්නේ ඒක ලියලා ඊට පස්සේ කරන්න තියෙන්නේ.
හෙට ඉඳලා කරන්නේ මේ හෙට දවසේ වැඩේ කරන්න. දේනම් දැනටමත් පිළිවෙලකට තියෙනවා නම් තවත් ලස්සන කරගන්න මොකද්ද කරන්නේ? අඩුපාඩු වල නේද? මෙතන සැලසුමේ ලියන්න. හරි මෙතන අංක දාගන්න. අංක පහක් හයක් නේද? එක එක අයට වෙනස් වෙවි. ඔව් දැනටමත් පොත් මේසයක් නැත්නම් ඉතින් පොත් මේසයක් හදා ගන්න වෙනව නේද? ලෑලි ගහලා හරි. නේද? తాවකාලික වාරි හදා ගන්න. පොත් මේසයක් නැත්නම් නේද? එතකොට ඒක මුලින්ම ලියන්න. මේ තාත්තාට කියලා මේක ඔව් සකස් කර ගැනීම. ඔයාට හදන්න බෑනේ මේසයක්. නේද? නැත්නම් අම්මට කියලා මේසයක් ගැනීම. ඒක එහෙනම් මුලින්ම ලියන්න ඕන. ඊට පස්සේ පුටුවක් ගන්නත් එපා. හේද පුතේ. හොඳයි. එහෙනම් මේ වැඩේ අදට කරන්න. හොඳේ. සැලසුම අද සකස් කරන්න හෙට ක්‍රියාත්මක කරන්න. හරි. එහෙනම් අපේ පාඩම මෙතනින් අපි අවසන් කරනවා.